ප්‍රශ්නයක්ද? අන්ද්‍රයා අයියා. කුඹුරේ වතුර බස්සන්න බෑ අයියේ මේ ගල නිසා. මේ ගල අයින් කරන්න විදිහක් ගැන කල්පනා කරේ. සිම්පල් වැඩක් නේ. මට දවස් 7ක් රයිගම් දෙවෙනි බඳයි රයිගම් ඩබල් චිකන් සෝය හදලා බංගලෝ එකට එවන්න. අයින් කරලා දෙන්න. මරු කොම්බෝ එකනේ. හදලා එවන්න. 100%ක් අපේ සහලින් සැදූ රයිගම් දෙවෙනි බැත නූඩල්ස් සමග මුසු වුණු ස්වභාවික චිකන් ඔයිල් සමග එන රයිගම් ඩබල් චිකන් සෝයා ශක්තියේ රස මුසුව මවයි. හරි, එහෙනම් ගල උස්සලා කියන්න. ඒ කොහොමද? ඕකනේ කියන්නේ. ඕගොල්ලන්ට ශක්තිය නෑනේ. මම විතරක් කාලා හරියන්නේ නෑ. ඕගොල්ලොත් අද ඉඳලා දවස් 7ක් රයිගම් දෙවෙනි බැත නූඩල්ස් එක්ක රයිගම් ඩබල් චිකන් සෝයා කාලා එන්න. එතකොට නිකම්ම ගල උස්සන්න පුළුවන්. රයිගම් දෙවෙනි බැත නූඩල්ස් සමග රයිගම් ඩබල් චිකන් සෝයා ශක්තියේ රස මුසුව.